එහෙනම් ආයිබෝන් හැමෝටම අද ඔයාලා මේක තියලා ඉන්නේ database management system වලින් කියන 20 වෙනි ප්‍රශ්නත් එක්ක 20 වෙනි ප්‍රශ්නේ මෙන්න මේ වගේ ප්‍රශ්න පහක් තමයි තියෙන්නේ 20 වෙනි ප්‍රශ්නේ ඇදලා තියෙන්නේ මෙන්න මේ 16 වෙනි ප්‍රශ්නේ ඉතුරු කොටසක් විදියට හරි එතකොට 16 වෙනි ප්‍රශ්නේදී මම කෙටියෙන් කිව්වොත් මේ කුළුවිල කියලා ප්‍රාථමික පාසලක් තියෙනවා ඒකේ ඉන්න ළමයි වාර විභාගයට ගන්න ලකුණු database එක දාලා ස්ටෝර් කරන්න කියලා තමයි අපිට කියන්නේ ඊට පස්සේ දැන් 16 වෙනි ප්‍රශ්නේ ඉඳන් 20 වෙනි ප්‍රශ්නේ දක්වා අපි කතා කරන්නේ ඒක ගැන තමයි අපි තාම කතා කරන්නේ. හරි එතකොට අපි 20 වෙනි ප්‍රශ්නේ බලුවොත් එහෙම ඉස්සෙල්ලාම කියන find the number of students who participated in the first term science subject. හරි ඒ කියන්නේ පළවෙනි වාර විභාගෙදී විද්‍යා විෂය හැදෑරු ළමයින් සංඛ්‍යාව ගන්න කියලා තමයි කියන්නේ. මම ඒකට head scale එක use කරනවා. එතකොට පේනවා මෙන්න මේ විදිහට මම කෝරේ ගහගත්තා. මෙතන තියෙනවා select count කියන්නේ සංඛ්‍යාවක් හොයන්න තමයි මේ count කියලා දාලා තියෙන්නේ. count එක ගන්න ඕනේ මෙන්න මේ table එකේ මෙන්න මේ column එක සහ from ඊට පස්සේ මෙන්න මේ table එක ගන්නවා where එකක් දාලා student exam mark record කියන table එකේ student id කියන එක in එකක් ගහනවා. මම මෙතන sub query තමයි use කරලා තියෙන්නේ. ඒත් මෙතන තව sub query එකක් තියෙනවා select subject table එකකින් subject id එක අරගෙන where close එකක් දාලා මෙතන subject name එක science ද කියලා බලනවා සහ මෙතන student exam work mark record කියන table එකේ exam term id එක බලනවා sub query එකක් ගහලා මෙතනදී exam term එක term id එක හොයාගන්නවා exam term table එකකින් term id එක හොයාගන්නවා term name එක සමාන නේද බලනවා first term ට. හරි ඔය විදිහට මම query එක ගහගත්තා. දැන් මම execute කරලා බලුවොත් ඔයාලට වෙනවා එතනදී 9ක් එනවා. හරි එතකොට අපි මේ ප්‍රශ්නේ ඉවරයි. දෙවෙනි ප්‍රශ්නේ තියෙනවා what is the minimum score obtained by the first term students. ඒ කියන්නේ පළවෙනි වාර විභාගයේදී ළමුන් ලබාගත්ත අඩුම සංඛ්‍යාව අඩුම ලකුණු සංඛ්‍යාව කීයද කියලා අහනවා. හරි බලමු මේකට කොයි වගේ ගහලා. හරි මම එතකොට මෙතනදිත් කුරි ගහගත්තා. හරි මෙතනදි කියන්නේ සිලෙක්ට් කරගන්න තියෙනවා min කියන ෆන්ක්ෂන් එකක් දාලා තියෙනවා මෙතනදී. min කියන ෆන්ක්ෂන් එකකින් student exam mark record කියන table එකකින් mark කියන column එක තෝරගන්න කියලා කියනවා. ඊට පස්සේ මෙන්න මේ table එකේ එතකොට where එකක් දාලා where close එකක් දාලා අපි check කරලා තියෙනවා. student exam mark record කියන table එකේ exam term id එක in the ඒ කියන්නේ මෙතන sub query එකක් use කරලා තියෙනවා. select exam term id එක ගන්නවා exam term table එකකින් where close එකක් දාලා check කරලා තියෙනවා term name එක සමානයිද first term කියලා. first term ද කියලා. හරි අපි දැන් මේක execute කරලා ඔයාලට වෙනවා 10.5. හරි ඒ කියන්නේ එතකොට පළවෙනි වාරේදී ගත්ත අඩුම ලකුණු ගාන තමයි 10.5. ඊළඟ බලමු අපි. මේක තුන්වෙනි එක තියෙනවා find the number of students who participated in the second term mathematics subject. හරි ඒ කියන්නේ find the number of students who participated in the second term mathematics subject. හරි ඒ කියන්නේ දෙවෙනි වාර විභාගෙට mathematics කරපු අය ළමුන් සංඛ්‍යාව ගන්න කියලා කියනවා. දෙවෙනි වාර විභාගෙට ගණන් නැත්නම් ගණිතය කරපු ළමුන් සංඛ්‍යාව ගන්න කියලා කියන්නේ. ළමයි ගන්න කීයද කියලා. හරි මේ විදිහට මම query එක ගහ ගන්නවා. එතකොට select count එක ගන්නවා මෙන්න මේ table එකෙන්. මෙන්න මේ විදිහට මම query එක දාගෙන තිනවා. ඊට පස්සේ මම මෙතන check කරලා තිනවා subject name එක mathematics ද කියලා. සහ තව check කරගෙන තිනවා where close එකක් දාලා term name එක second name term ද කියලා. හරි ඒකේ count එක තමයි ගන්න. ළමුන් සංඛ්‍යාව තමයි ගන්න. මෙතන sub query එකක් තමයි use කරලා තියෙන්නේ. execute කරලා බලුවොත් ඔයාලට එනවා ළමයි 7ක් තමයි කරලා තියෙන්නේ. second term එකේ mathematics. හරි අපි ඊළඟ ප්‍රශ්නෙට යන්න. මෙතනදී ඊළඟ ප්‍රශ්නේ කියනවා which subject got the lowest mark in the first term. ඒ කියන්නේ පළවෙනි වාරදී
මොන සබ්ජෙක්ට් එකද අඩුවෙන්ම ලකුණු අරන් තියෙන්නේ මොන සබ්ජෙක්ට් එකකද අඩුවෙන්ම ලකුණු අරන් තියෙන්නේ පළවෙනි වාරෙදී හරි අපි ඒක බලමු කරලා හරි මෙන්න මේ විදිහට මට query කියනවා ඊට පස්සේ මෙතනදී ඔයාලට පේනවා select distinct කියලා දාලා තියෙන එකක් ගන්න ඕන වෙනදා ඒක වගේම ඔය ගොඩක් තිබ්බොත් එහෙනම් ඒකෙන්ද මම distinct දාලා unique එකක් ගන්නවා ඊට පස්සේ subject table එකේ මේ වගේ from එකක් දාලා මෙතන මම join query එකක් use කරලා තියෙනවා මෙන්න මෙතන join query එකක් use කරලා තියෙනවා මෙන්න මේ table එක join කරන්න subject table එක සහ student exam work record table එක ඊට පස්සේ ඒක join query එකකින් join කළා ඊට පස්සේ වලට වෙනවා exam term එකත් ඒ විදිහටම join query එකකින් join කරලා තියෙනවා ඊට පස්සේ අන්තිමේට වලට පේනවා මම sub query එකකුත් use කරලා තියෙනවා මේ විදිහට මේක ගන්න student exam mark record dot mark එක ගන්න ඒකේ min එක ගන්න ඒ කියන්නේ අඩුම එක ගන්න මම මෙතන sub query එකක් use කරලා තියෙනවා මේ විදිහට තමයි query එක ගත්තේ මම execute කරලා පෙන්නවොත් ඔය විදිහට science කියලා එනවා හරි ඊළඟ ප්‍රශ්න බලුවොත් अंतिम प्रश्न दिया find the name of the students who got the lowest mark in the subject in the first term ඒ කියන්නේ පළවෙනි වාරේදී හැම සබ්ජෙක්ට් එකකටම අඩුවෙන්ම ලකුණු ගත්ත ළමයාගේ නම අහනවා හරි මේ විදිහට මම උරික් ගත්තා මෙතන තියෙනවා මෙතනත් මම මේ table දෙයක් join කරගන්න join query එක ගහලා අන්තිමේට මේක min එක check කරගන්න sub query එකක් ගහලා තියෙනවා. ඒ කියන්නේ අඩුම එක තෝරගන්න අඩුම ළමයාව තෝරගන්න අඩුම ඒ කියන්නේ අඩුම mark එක තෝරගන්න අඩුම ලකුණ තෝරගන්න තමයි මම දැන් sub query එක use කරලා තියෙන්නේ. එතකොට මේ ටිකට මම use කරලා තියෙන්නේ අනිත් table තුන join කරගන්න ගහලා තියෙන්නේ join query එක. හරි අපි මේක execute කරලා බලමු. ඔයාලට දෙනවා අසුන් කියන කෙනා sorry මෙතන මම ගන්න තියෙන්නේ first name එකයි last name එකයි ඒකයි මම ඉල්ල තියෙන්නේ. ඒතර කසුන් රාජමන්ත්‍රී කියන කෙනා තමයි පළවෙනි වාරේදී ලකුණු අඩුවෙන්ම අරන් තින කෙනා. හැම සබ්ජෙක්ට් එකකටම ලකුණු අඩුවෙන්ම අරන් තින කෙනා තමයි කසුන් රාජමන්ත්‍රී. හරි ඔය විදිහට තමයි අපි query ටික ඉවර වෙන්නේ. හරි එහෙනම් 21 වෙනි ප්‍රශ්නෙන් අපි ආයෙත් තමයි ස්තුතියි.